සුබ දවසක් ඔයාලට. අද වීඩියෝ එක ඔයාගේ YouTube channel එකේ subscribersලා සහ views වැඩි කරගන්න වීඩියෝ playlist එකක් හදාගන්න 2023 YouTube අලුත්ම update එකෙන් ලබා දීලා තියෙන සරලම ලේසිම ක්‍රමය ගැන. ඉතින් මේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe button එක click කරලා bell icon එක all දාලා තියාගන්න. එතකොට ඉදිරියේදී ඔයාට වටිනා කරන videos නැරඹීමට අවස්ථාව ලැබෙනවා. යමු එහෙනම් වීඩියෝ එකට. මුලින්ම ඔයාලා YouTube open කරගන්න. ඊට පස්සේ මේ දකුණු අත පැත්තේ උඩම ඔයාලගේ YouTube account එක click කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා logo එකක් දාලා තියෙනවා නම් මෙන්න මේ විදිහට පෙන්නනවා. මෙන්න මේක click කරන්න. මේක click කරලා මෙතන දෙවෙනියට තියෙන YouTube Studio කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් YouTube Studio කියලා මෙන්න මේ වගේ එකක් open වෙනවා. මෙතනදී අපිට video playlist එකක් හදාගන්න ක්‍රම දෙකක් තියෙනවා. එක ක්‍රමයක් තමයි මුලින්ම playlist එකක් හදලා පස්සේ ඒකට video add කරගන්න පුළුවන්. දෙවෙනි ක්‍රමය තමයි ඔයාලා playlist එකකට add කරගන්න ඕන video මුලින්ම select කරගෙන දෙවෙනුව playlist එකක් හදාගෙන ඔයා select කරගත්තු video ටික add කරගන්න එක. පළවෙනි ක්‍රමය තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ උඩ plus mark එකක් එක්ක තියෙනවා මේ create කියලා. අන්න ඒක click කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තියෙනවා new playlist කියලා. අන්න ඒක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් window එකක් open වෙනවා create a new playlist කියලා. එතන ඔයාලට උඩින්ම title එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා දැන් playlist එකක් හදද්දී ඔයාලට අදාළ ඒ playlist එකට අදාළ වෙන videos ඒකට add කරගන්න අදාළ වෙන playlist එකේ නම ඔයාලා මෙතනින් create කරගන්න පුළුවන්. මෙතන ඊට පස්සේ description එකක් add කරන්නත් පුළුවන්. ඒකත් ඔයාලා දාගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා public කියලා. මම මේක click කරන්නම්. එතන තියෙනවා private unlisted. ඔයාලා private දාගන්න ඕන නම් ඔයාලා කැමති එකක් මෙතනින් දාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි public තමයි දාන්නේ. ඊට පස්සේ මම මෙතන sample විදිහට මම මෙතන SN කියලා ගහ ගන්නම්. ඊට පස්සේ මෙතන description එකත් මම මේ sample විදිහට හදන්නේ. ඔයාලට කැමති විදිහට මේක හදාගන්න පුළුවන්. මගේ channel එකේ ගොඩක් videos නෑ. මම playlist හදලා තියෙන්නේ. ඒක නිසා මම මේ ඔයාලට පෙන්වන්න හින්දා මම මේ විදිහට කරගන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන create කියන එක click කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා දැක්ක එක ඒ playlist එක create වුණා. ඒ පළවෙනි ක්‍රමය. දෙවෙනි ක්‍රමය තමයි ඔයාලා යන්න මෙන්න මේ content කියන එකට මෙන්න මේ content කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා upload කරලා තියෙන videos ටික මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට playlist එකට add කරගන්න ඕන අවශ්‍ය කරන video select කරගන්න පුළුවන්. ඔයාලට කැමති ප්‍රමාණයක් select කරගන්න පුළුවන්. එකක් හෝ ඊට වැඩි සංඛ්‍යාවක්. මම මේ sample එකක් විදිහට මම මේ එකක් click කරලා පෙන්නන්නම් ඔයාලට. මෙන්න මේ විදිහට click කරපුවාම මෙන්න මේ වගේ උඩ සුදු පාටින් bar එකක් highlight වෙනවා. එතන තියෙනවා අපි මේ එකක් select කරගත්ත හින්දා මෙතන පෙන්නනවා one select කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා edit කියලා. මෙන්න මේක තමයි අපිට අවශ්‍ය කරන්නේ. මෙතන තියෙනවා add to playlist කියලා. අන්න ඒක click කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ box එකක් open වෙනවා. එතනින් ඔයාලට මතකයි මම මුලින්ම playlist එකක් හදාගත්තා. මෙන්න මේ SN කියන playlist එක මෙතන පෙන්නනවා. ඔයාලට
මෙන්න මේකට මෙන්න මෙහෙම ටික් එක දාලා මෙතන සේව් කරපුවාම ඒක සේව් වෙනවා. නැත්තම් මෙතනින් ඔයාලට new playlist එකක් අලුතෙන්ම හදාගන්න අවශ්‍ය නම් මෙන්න මේක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරපුවාම මෙන්න මෙතන වැටෙනවා new playlist කියලා. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සෙත් අර මුලින්ම වගේ තමයි ඔයාලට මෙතනදී කැමති ටයිටල් එකක් දෙන්න පුළුවන්, ඩිස්ක්‍රිප්ෂන් එකක් දෙන්න පුළුවන් කැමති විදිහට. මෙතන public කියන එක දීලා මෙතන create කියන එක දෙන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි මේ අලුතෙන්ම ඒ කියන්නේ 2023ට ආපු අප්ඩේට් එකේ අලුත් අප්ඩේට් එකේ YouTube වීඩියෝ ප්ලේලිස්ට් එකක් හදාගන්න ලේසිම ක්‍රමය